ඉංගට ඔය කෙලිම කියන්න බැරි හින්දා තමයි ඔය ජයනාත් කිරේ යාළු එක්ලව ඔයාට කියෙව්වේ. දැන්වත් ඔයා විහිඟගෙන තේරුම් ගන්න. ඇයි විහිඟ එහෙම කරන්නේ? විහිඟට මං කතා කරනවට අකමැති නම් ඒක එයාට මට කෙලින්ම කියන්න තිබුණා. දැන්වත් ඔයා විහිඟව අමතක කරන්න. මං විහිඟට නෑ මාලිකා. මට ඒ නෑ ගෙවන්න ඕන. මොකක්ද ඒ නෑ? එයා මට වෑන් එක ගන්න ලක්ෂ 3ක් දුන්නා. ඒ නයිටි ගෙව්වාම ඉතින් ඉවරයිනේ. මට පුළුවන් නම් අද හෙට මේ නෑ ගෙවන්න. දෙයියන්ගෙ පිටෙන් දැන් ඔයාට හොඳ ආදායමක් තියෙනවනේ සමාධි. ඔයාට ඉක්මනට ওই නයිටි ගෙවන්න පුළුවන් වෙයි. මට හිතෙනවා වාහනේ විකුණලා ඒ සල්ලි ටික විහඟට දීලා දාන්න. එතකොට මට විහඟත් එක ගන්න දෙනවන්නේ නැහනේ. වාහනේ විකුණලා කොහොමද? මට පුළුවන් කාලෙක අපම්ම වාහනයක් ගන්න. හොඳට හිතලා බලලා හොඳ තීරණයක් අරගන්න. තව එකපාරක් මට විහඟට කතා කරන්න ඕන. අර කවුද අර මේ පැත්තට එනවා පේන්නේ? ඔෂිතයි අදත් මෙහාට එන්නේ. කාරණා මොකද්ද කියලා පැහැදිලි නැද්ද? මට ඔෂිත ගැන දුකයි මාලිකා. හිතේ ආදරයක් නැත්තම් දුකක් ඇති වෙන්න විදියක් නැහනේ. මම මෙතන ඉන්නේ කාරි නෑ. මම යනවා ඔයා ගෙදරට. ඔය දෙන්න කතා කරලා ඔගලන් ගෙදරට එන්න. කියන්න නැතුව ආවට සමා වෙන්න. ඔයා වරදක් කරේ නෑ නෝෂද මගෙන් සමා වෙන්න. ඇයි? නොකියන එක වරදක් නෙමෙයිද? අපි අංගෝෂද ගෙදර? මං ගෙදර ඉඳලා තමයි ආවේ. අම්මා කිව්වා ඔයා වැළඟට ආවා කියලා. ඔයා තේ එකක්වත් බිව්වද? පස්ස තේ එකක් අම්ම හදලා දුන්න. අද ඔයාට නිවාඩු දෝෂද? නිවාඩු නෑ. ඒත් විශේෂයෙන් මෙහෙ එන්න ඕන නිසා නිවාඩුවක් දැම්මා. විශේෂයෙන් කිව්වේ? අද මේ ආවේ විශේෂ හේතුකර සමාධි. මං අද මේ ආවේ විශේෂ හේතුකර සමාධි. ඒ මොකද්ද? මට වත්තේ ටිකක් කතා කරන්න පුළුවන්. ඉතින් අපි කතා කරමු ඕෂිත. සමාධි, මම මේ කතා කරන්න යන්නේ අනාගතය පිළිබඳ ප්‍රශ්නයක්. සමාධි, මම මේ වෙනකොට කාට හරි ආදරය කරනවද?
පදපියවති අපි කරන්නේ. ඔයා මොනවද ඕසද මහත්තයා ගැන හිතන්නේ? ඕසද මහත්තයා අපේ ලොක්කිට කැමති. එයා නරක කෙනෙක් වෙන්න බෑ. එයාගේ දෙමව්පියෝ කැමති නම් අපි කැමතියිමු. ලොක්කි තාමත් විහඟ සර් ගැන හිත හිතා ඉන්නේ. ඒ මොන පිස්සු වැඩද? කවදාවත් නොකරන දෙයක් මත්තේ මොකට වැළපෙනවද? අපි දෙන්නම ලොක්කිත් එක්ක මේ ගැන කතා කරමු. ඊට ඉස්සෙල්ලා ඕසද මහත්තයාගේ දෙමව්පියන්ට ඉන්න කියමු. අම්මා විතරයි කිව්වේ ඉන්නේ? ඔව්. අපි අම්මට ඉන්න කියමු. අපි తీරණය කළාට ලොක්කි අකමැති වුණා. එයාට එහෙම මුරණ්ඩු වෙන්න දෙන්න බෑ පියවති. එයා කරන්න ඕනේ අපි කියන දේ. එහෙනම් ඔයා තදින් කතා කරන්න. මං ඒක බලා ගන්න. දවසින් දවස එයා මගේ හිතට ඇතුල් වුණා. යමව තනි කරලා ගියා සමාධි. අපි දැන් කතා නවත්තමු.